මේ වීඩියෝ එකේ මම ඔයාලට පෙන්වන්න යන්නේ මේ මම අලුතෙන් ගත්ත rotary tool එක ගැන. ඉතින් මේක RYOB කියන බ්‍රෑන්ඩ් එකේ rotary tool එකක්. ඉතින් මම මේක අද unbox කරන්න හැටි ඇතුලේ තියෙන දේවල් ඔයාලට පෙන්නනවා. ඉතින් මේක ගැන කියනවා නම් මේ tool එක ටිකක් ගාන සාධාරණ ගාන tool එකක්. ඉතින් මේකේ කැලේ 115ක් තියෙනවා. ඒ කියන්නේ මොනවද බලද්දී එහෙම මේ polishing කරන්න cutting tools drilling tools වගේ කැලේ 115ක් තියෙනවා. ඉතින් ඒත් එක්කම මේකේ මේ වගේ ස්ටෑන්ඩ් එකකුත් හම්බ වෙනවා. මේ flexible drive shaft එකකුත් තියෙනවා. ඒ කියන්නේ අපිට tool එක මේකේ එල්ලලා මේ ස්ටෑන්ඩ් එක එල්ලලා අපිට පුළුවන් අපේ වැඩ කරන්න. ඉතින් මේ telescopic tool holder කියන්නේ ඒකට තමයි flexible drive shaft for detail වගේ. ඒ කියන්නේ tool holder එක එල්ලලා අපිට tool එක මෙතනින් වැඩ කරන්න පුළුවන්. ඒ වගේම අපිට grinding, cutting, polishing, drilling වගේ දේවල් මේකෙන් කරන්න පුළුවන්. ඉතින් මේ පෙට්ටියේ අනිත් පැත්තේ උනන්ට තියෙනවා කරන්න පුළුවන් දේවල් ටික. engraving කරන්න පුළුවන්. මේ වගේ විත්ති සීරු මාරුවට අපිට කපන්න ඕන නම් ඒවා කරන්න පුළුවන්. ඒ වගේම indicators ඒවා තියෙනවා. ඉතින් මේක ස්පෙસિෆිකේෂන් ගැන කියනවා නම් 150 watt 150යි මේ ගන්නවා. මේකේ ස්පීඩ් එක උනට පේනවා ඇති ගොඩක් වැඩි. 10000 ඒ කියන්නේ 10000ක් rpm 10000 ඉඳලා 38500 නිකන් ස්පීඩ් එකක් මේකේ තියෙනවා. ඒ වගේම ටෝක් එක අඩුයි. මොන දන්න ස්පීඩ් එක අඩු වෙනවා ටෝක් එක ස්පීඩ් එක වැඩි වෙනවා ටෝක් එක අඩු වෙනවා. මේකේ ටෝක් එක ගොඩක් අඩුයි. ඉතින් ඒක තමයි මේකේ තියෙන ස්පෙસિෆිකේෂන්. මේ පැත්තේ බලුවොත් උනට පේනවා මේකේ තියෙන drill bit ටික. මේ වගේ drills දෙකක් තියෙනවා. මේවත් දෙකක් තියෙනවා. මේ ගොඩක් polishing cutting tools ගොඩක් මේ cutting tools මම 72ක් තියෙනවා. ඒක තමයි මේකේ තියෙන්නේ. මේක ඉතින් ප්ලාස්ටික් box එකකට එක්ක ඉන්නේ. ඉතින් අපි බලමු මේක unbox කරලා ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. මේක තමයි box එක. දැන් අපි open කරලා බලමු. එක පැත්තක මේ වගේ පොඩි compartments තියෙනවා මේ අපේ tools ටික දාන්න. drilling tools ටික දාන්න මෙතන, polishing tools ටික මෙතන, sanding ඒ කියන්නේ tools ටික මෙතන, cutting tools ටික මෙතන. අපි මේවට කරලා බලමු මොනවද තියෙන්නේ කියලා. cutting tools කියන්නේ මේ තියෙන්නේ මේ අපිට යමක් කපා ගන්න ඕන නම් අවශ්‍ය කරන tools. ඉතින් අර පෙට්ටියේ තිබ්බ මේ 72ක් තියෙනවා කියලා. ඉතින් මේවල තමයි tools තියෙන්නේ. මොනවද පේන ඇති. cutting tools ටික. ඉතින් මේකත් ටිකක් හයියි. lock කරන්න පුළුවන්. sanding tools තියෙනවා. ඊට පස්සේ drilling tools අපි බලමු. drilling tools මේවා තියෙනවා. melon key එකකුත් තියෙනවා. spanner එකකුත් තියෙනවා. මෙතන අපිට තියෙනවා මේ rotary tool operators manual එක. අපි ඒක අරලා බලුවොත් එහෙම අපිට මෙතන තියෙනවා අපි ගහන tools මොනවද කියලා. මේ තියෙන allen key එක. ඊට පස්සේ drill bit තියෙනවා මිලිමීටර් 1.6යි 3.2 drill bit එක ගන්න තියෙනවා. ඉතින් අපිට PCB drill කරගන්න ඕන මේක පාවිච්චි කරන්න පුළුවන්. මේ මිලිමීටර් 1.6 drill bit එක.
PCB drilling වලට මේකට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒකත් ටිකක් ප්‍රයෝජනවත්. මේ තියෙන polishing tools. ඊට පස්සේ අපි අනිත් පැත්ත බලුවොත් එහෙම මේක මොකක්ද නැහැ. මේ warranty card එකක් වගේ. ඉතින් මේක තමයි rotary tool එක. උන්ට පේනවා පොයින්ට් එක නැති මෙතන ටික කේබල් එකක් තියෙනවා. rotary tool එක එළියට අරන් බලමු. ඉතින් මෙතන තමයි on off button එක. මෙතන තමයි අපි drill bits ඔක්කොම set කරන්නේ. මෙතන main switch එක තියෙනවා. මෙතන තියෙනවා ස්පීඩ් කන්ට්‍රෝල් එක. ඉතින් ඔයගොල්ලන් සාමාන්‍යයෙන් ඩ්‍රිල් කරනවා නම් වගේ මැද ස්පීඩ් එකකට දාන්න ඕනේ 3ට වගේ. ඉතින් ඔයගොල්ලන් ඒක දන්නවා කියලා මම හිතනවා. ස්පීඩ් කන්ට්‍රෝල් එක මෙතන තියෙන ඉන්ඩිකේටර් ලයිට් එකක්. මේ තියෙන්නේ ස්පෙસિෆිකේෂන් එක. ඊට පස්සේ මෙතන තව තියෙනවා අපේ ෆ්ලෙක්සිබල් ඩ්‍රයිව් ෂාෆ්ට් එක. අපිට පුළුවන් මෙතනට ඔක්කොම අපේ ටූල්ස් හයි කරලා ඩ්‍රිල් බිට්ස් හයි කරලා අපිට කරන්න පුළුවන්. ඒත් එක්කම මෙතන තියෙනවා අපේ ටෙලස්කෝපික් ස්ටෑන්ඩ් එක. මෙතන බේස් එක. ඉතින් මේක තමයි අන්බොක්සින් එක. මගේ rotary tool එකේ. ඉතින් අපි ඊළඟට බලමු කොහොමද අපේ rotary tool එකට මේ වගේ drill bit එකක් හයි කරගන්නේ කියලා. ඉතින් මුලින්ම කරන්න ඕනේ මේ spindle lock එක. මේ ඉස්සරහා තියෙන බටන් එක තමයි spindle lock එක. මේක ඔබාගෙන අපි මේ නට් එක කරගන්න ඕනේ. ඔයාලට තේරෙනවා ඒක බුරුල් වෙනවා. ඒක ගෙවුවට පස්සේ මේක එළියට එනවා. ඊට පස්සේ මේ කැල්ලත් එනවා. ඊට පස්සේ අපේ drill bit එක තියෙනවා. අපි drill bit එක මේ වගේ මේක ඇතුළට දා ගන්න ඕනේ. ඊට පස්සේ මේ නට් එක ඇතුළට මේක දාගෙන අපි නැවතත් ස්පින්ඩල් ලොක් එක ඔබාගෙන මේක ඇතුළට දාලා කරකවනවා. ගොඩක් තද කරන්න අවශ්‍ය නැහැ. ටිකක් තද කරාට පස්සේ උනට තේරෙනවා ඒක තද වුණා කියලා. ඊට පස්සේ මේක අතාරින්න ඕනේ. දැන් තමයි මේක හයි වෙලා තියෙන්නේ මේ ටූල් එක. ඉතින් තව දෙයක් මත තියාගන්න ඕනේ. ඔයගොල්ලෝ මේ ටූල් එක හයි කරනවා හරි ගලවනවා හරි නම් අනිවාර්යයෙන්ම මේ පවර් එක ඩිස්කනෙක්ට් කරලා තියෙන්න ඕනේ. පවර් එක ඩිස්කනෙක්ට් කරලා තමයි මේ දේ කරන්න ඕනේ. නැත්තම් ඒක ආරක්ෂිත නැහැ. ඊළඟට අපි බලමු කොහොමද මේක වැඩ කරන්නේ කියලා. ඉතින් ඔයගොල්ලන් අමතක කරන්න හොඳ නැහැ. ඔයගොල්ලන් මේ වගේ එක ටූල්ස් එක වැඩ කරනකොට මේ වගේ සේෆ්ටි ග්ලාසස් දෙකක් දාගන්න එක ඉතාමත් ඔයගොල්ලන්ගේ සෞඛ්‍ය ආරක්ෂාවට හොඳයි. ඉතින් මොකද ඔයගොල්ලන්ගේ ඇස් පරීක්ෂා කරන්න ඇස් ආරක්ෂා කරගන්න ඕන. ඉතින් ඊට අමතරව ග්ලව්ස් උත් දානවා නම් තවත් වඩාත් හොඳයි. ඉතින් ඊටත් වඩා අනිවාර්යයෙන්ම දෙයක් තියෙන්න ඕන දෙයක් තමයි මේ සේෆ්ටි ග්ලාසස් දෙකක්. ඉතින් මම මේ සේෆ්ටි ග්ලාසස් දෙකක් දැන් දාගන්නවා. ඊට පස්සේ දැන් මම මේක ප්ලග් කරලා තියෙන්නේ. අපි බලමු කොහොමද මේක වැඩ කරන්නේ කියලා. ඉතින් ඔයාලට පේනවා පවර් දුන්නාට පස්සේ මෙතන මේ නිල් පාට LED ලයිට් එක පත් වෙනවා. ඊට පස්සේ මම මෙතන මේ ස්විච් එකෙන් ඔන් කරගන්නවා. මම අඩුම ස්පීඩ් එකට දාලා තියෙන්නේ. ඉතින් බලමු ස්පීඩ් එක ක්‍රමක්‍රමයෙන් වැඩි කරලා දෙකට දැම්මා. තුනට දැම්මා. මම ඊට වඩා වැඩි කරන්නේ නැහැ. මොකද මේ අවස්ථාවේ ඉතින් මොනවද පේන ඇති සද්ද කොහොමද කියලා. මේක තමයි මේ rotary tool kit එකේ වීඩියෝ එක. ඉතින් මම හිතනවා ඔයගොල්ලන් මේක එන්ජොයි කරන්න ඇති කියලා.
ඔයාලා යමක් ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් අපිට මේ වගේම මේ ඩ්‍රිල් බිට්ස් මාරු කරලා අපිට අනිත් අපේ වැඩ කටයුතු කරගන්නත් පුළුවන්කම තියෙනවා. ඉතින් මගේ ප්‍රොජෙක්ට් වලට අවශ්‍ය හින්දායි මම මේ ටූල් එක ගත්තේ. ඉතින් අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් ඉදිරියට හම්බෙමු. ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් දැන් මම ලයික් කරන්න, channel එකට subscribe කරලා නැත්නම් subscribe කරන්න.